Hello friends, ඉතින් අදත් තව අලුත් Free Fire video එකක් අරගෙන හරිද? I should have finished those deep fried chicken wings from last night. Custom හරිද? එහෙනම් channel එක subscribe කරගන්න. අනිත් දාපු වීඩියෝ ඔක්කොම කොපිරයිට් වෙලා කෙල වෙලා ඉන්නේ හරිද? මේ අවුලක් නෑ. මේ කොපිරයිට් වෙන්නේ නැති කෙනෙක් ෂේප් එක දාගන්න ඕනේ හරිද? දාපු වීඩියෝ තුනක කොපිරයිට් වෙලා තියෙනවා. කවන්නේ අපි අද බලමු කොල්ලෙක් ඉන්නවා කස්ටම් ගහන්න කියලා. අපිත් ඉන්නවා නම් කොල්ල දැම්මත් හොඳයි. මට නම් හිතෙන්නේ හොඳට කස්ටම් එකක් හදලා කියලා. හැබැයි ඌ හදලා තියෙනවා කස්ටම් එක දාන්න පාටයි කමක් නෑ අපිට වෙලා යනවා ඉක්මනට අපි අයින් වෙමු. අනිත් කස්ටම් එක ගහන්නත් ඕනේ. අපි කොහොම එන්නේ තියෙන මේකට යන්න. දාපන් කොල්ලෝ. කොල්ලෝ දාපන් මේ කන්නඩි ගහන්න ඕනේ දාපන්. දාපන්. මේ ගාන්නේ මේ පාටයි. අයින් අයින්. ඉන්නම් බෑ. එදත් අපි මේ වගේ කෙනෙක් තමයි හම්බුනේ මතකද? දාන්න කොල්ලෝ. මැච් එක දාන්න. දැන්වත් දාපන් කොල්ලෝ. දාපන් බෝලා. ඌ දාන්නේ නෑ. මම මෙතනින් කපලා දාන්න හරිද? මේ යකා මේ පොඩ්කාස්ට් එක මේ ඒරියා හරිද? අපි බලමු පොඩ්ඩක්. මං හිතන්නේ ලිමිට් එක මුකුත් නැතුව මේ ආහාරය තියෙන නිකන් එන්නේ නෙමෙයි. ෂුවර් එකටම. අම්මට නෑ. බඩු කෑල්ල හදන්න මං දන්නවා. නෑ නෑ මචං මේ ගොඩ් කස්ටම් එකක් වෙන්න බෑ මුන් හැකෙත්ත දන්නෙත් නෑ අවුලක් නෑ. බලමු වැඩි ඇවිත් හොඳයි අපි. තව ෂොට් එකක් දාන්න දානවා. කොහොමද? පුතා. ඔව් හොඳම වැඩ එකක්. මම නෑ මෙන්න අපිට අද කස්ටමර් සෙට් වුණා හරිද? සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න හරිද? වීඩියෝ වලට කැමති නම් මధుර කනවා. ඉතින් මං වීඩියෝ වැඩි එඩිට් කරන්න නැතුව දාන්නේ හරිද? මොකද මට එඩිට් කරන්න ගියොත් මට මේ ෆෝන් එකයි මගේ ෆෝන් එකේ ස්ටෝරේජ් තියෙනවා හරිද? ඒ නිසා මං වැඩි එඩිට් අප්පට මේ නෝමල් ගොඩ් කැරක්ටර්ස් එකක් දාන්න ගිහින් ලයික් ගෝල් වන් ලයික් එකක් වැඩි වෙනවා අවුලක් නෑ ඔබට. මේ මధుරව කනවා කකුලේ. කෑල්ල වරෙන්. අනේ යාළුවා. මේ මගේ කකුල් දෙක වඳුරු කනවා ගයිස්. මේ නෑ. ඒ අරක් තියෙනවා. මට වෙන මූ ඇඟටත් වදින්න එක දාලා තියෙනවා. මේ මං First blood. හරි හරි ඇඟට ගහලා මැරුවේ පළවෙනි රවුන්ඩ් එක අවුලක් නෑ. අවුලක් නෑ පළවෙනි රවුන්ඩ් එක ඇඟට ගහලා මැරුණේ හරිද? වටේ පිටෙන් සද්ද එනවා නම් ගණන් ගන්න එපා හරිද? අවුලක් නෑ අපි ඉස්සරහට තව හොඳ වැඩ ටිකක් කරමු. මේ දවස් ටිකේ කිසි මිෂන් ටිකක් නෑනේ. අර එකක් තියෙනවා ඒකේ කිල් 80ක් ගන්න තියෙනවා ඒක අපි කරමු. අවුලක් නෑ ඒකේ ෂේප් එක ගාගමු. කෑ ගහන බැල්ල එක කොයිද වෙන පාටයි. අයියෝ.. blood. වැදුනා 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 වැදුනා. කෑ ගහනවා මගේ නිකන් මතක නෑ කියලා හරිද? ඒ හිතන්නේ නෑ. තව මං ඉතින් කපලා රවුන්ඩ් එකක් දෙකක් මිස් වෙයි අවුලක් නෑ. අපේ හැම විස්තරේ කියනවා අවුලක් නෑ. ඒත් ඒ මට වීඩියෝ කරන් යන්න පුළුවන් ලයින් එකක් යන්නේ. දෙනවා. අවුලක් නෑ අවුලක් නෑ. අයියෝ අපි ගෙදර උන් ඌ මේ ඉන්නේ වරෙන්. මං හිතුවේ මේ ඉන්නේ. ඉස්සද යකෝ. වීඩියෝ එකක් දානවා. First blood. කොහෙද ගියේ? ජොගින් පාක් එකේ වෙද්ද. ඇයි ඒ? උඹ තනියේ? මේ අර මොකද්ද මං අර දුන්නේ අර ගණිතයේ වැඩේ? ආ ඒක කරපන්. මොකද්ද 10 හතරවෙනි අභ්‍යාසෙද? ඔව් බං. බීජීය ප්‍රකාශන නේ. ඔව් ඔව්. ඒක කරපන්. ඔව් මොකද්ද දැන් හදන්නේ? වීඩියෝ එකක් දානවා බං YouTube එකට. ඒක හදන්න. මොකක් කියලාද? Free Fire එකේ මේ ගේම් ප්ලේ වීඩියෝ එකක් නිකන්. දැන් උඹට ලයිව් ගියොත් පෙන්නනවා. ලයිව් පෙන්නන්නේ නෑ. අර නිකන් වීඩියෝ කරලා දානවා. මං සයිව් වල නැති ගියා. ඈ සයුරයා නෑ. ඇයි කොහෙද ගිහලා තින්නේ ඇල්ල? අනේ උන් දැන් මේ ගෙදර යන්න කිව්වා කෑ ගහලා ඒගොල්ලෝ ගෙදර නෑ කියලා. ඌ අරකට අම්මා කේස් ඇති බං. නෑ නෑ අම්මලා කවුරුත්ම නෑ ඈ. එහෙනම් ඇයි දන්නේ නෑ. ඉතින් ඌ එනවනේ. දැන් දැන් වෙලා ගිහිල්ලා. දැන්ද? ඔයාට දාලා දෙන්න 7:53ට. උඹ මාර ඩයල් එක යන්නේ. ඉතින් මෙහෙම යනවා. මෙහෙම යනවා. ගඟු. කොහෙද? First blood. මෙහෙම යනවා. ගඟු මෙහෙම යනවා. අර කොතනද? මේ මිෂලින් නඩ් එක දෙන්නේ. ඔව්. තව උඩින් මම කණි පාරක් කනවා. ඇයි? ඒ මේ මං ගියා ඒක නා අයියේ. ඈ. නම කියන්නම්. මොකද්ද? යනවා මෙහෙම. යනවා ඊට පස්සේ එකපාර මාත් එකට ආවා. මොනවද තමුසේ මේ වෙන්නේ? ඒ කියන්නේ උඹලා තාත්තා හිටියද? නෑ නෑ. එහෙනම් එතන හිටපු අංකල් කෙනෙක්. එතන නෑ. එහෙනම් උඹ මොකද්ද? First blood. එහෙනම් අවුලක් නෑ. අපෝ උඹත් කොහෙලා හරි ගුටි කනවා. තව පොඩ්ඩක් ගගුල් කන අතේ දාගෙන තමයි එන්න වෙන්නේ. නෑ එකම ගානට බං ගියේ. ඒක නිසාද? ඔව්. මේ මගේ ගානටම ආවා බං. ඉතින් ඔබ කියන්න බෑ. මට ඉතින් එතන ඉන්න මිනිස්සු මං දිහා මෙහෙම බලාගෙන. උඹට කියන්න තිබ්බේ බොරුවට චාටර් ගන්න කාලා තියෙන්නේ. මේ බැට් එක හොඳ එකයි. නෑ බං නිකන්. ගෙනින් ඔය අපේ නෙමෙයි බං. මේ අපේ අයියලාගේ කට්ටියගේ ඒවා. නැත්තම් මම ඔක සෙල්ලම් මේ කරන්නේ. මට ගණිතය පොත් දියන්කෝ. මම ගණිතය පොත මට ගණිතය පොතක් ඇත්තෙත් නෑ. සිරාවට. නැත්තම් යකෝ මාත් වැඩ කරනවා.. මේ නලාව කැඩලාද බං? ඔව් කැඩලා බං තියෙන්නේ. මේ මට එනවා උඹේ ඉතිහාසය පොත දිහා. ඉතිහාසය පොත බලහන් මගේ බෑග් එකේ නැත්ද කියලා. ඔය දෙන්න බෑග් එක. ඔය ඔතන උඩ Nike අලු පාට බෑග් එක නැත්තම් මෙතන. ආ මේ දි. ආ මේ දි. ඉතිහාස අච්චු පොත නෙමෙයි බං. ලියන පොතනේ. ඔව්. ආ මෙතන බඩු ගෑනේ. ආ ඕන වෙලාවක අරන් යන්න. කවුද මේ උගන්නන්නේ? ප්‍රියංකර. ඔහොම තේරක් තියනවද බං? නෑ බං මං විතරයි. අද ඔහොම තියලා නෑ. මං යන්නද එහෙනම්? යනවද? පරිස්සමින් යමන් ඈ. නැත්තම් අනිත් සැරේ ඔබට ගාන් ගුටි කන්න වෙයි දන්නේ නෑ. අයියෝ. මොනවද ඔය තමුසේ ලැජ්ජ නැද්ද? හෙට ඉස්කෝලේ එනවද? මං බැඳපු ගෑ. හෙට ඉස්කෝලේ එනවද? ඔව්. හෙට ඉස්කෝලේ ඇවිල්ලා ස්ටෝරි ලයින් එක ගියාම මට හම්බෙනවා. එල එල පරිස්සමින්. First blood. Boys කෑවා හරිද? අපේ යාළුවෙක් ආවා හරිද? අවුලක් නෑ වටින් පිටින් සද්ද එනවා අම්මා කියනවා අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ අපි ආයේ සද්ද ඇහුනට ගණන් ගන්න එපා හරිද? මේ පිටින් මං වීඩියෝ දානවා හරිද? එයාවට කමක් නෑ මේක කනවා මං දන්නවා දැන් කොහොමද ඉතින් කනවනේ මේකෙන් පස්සේ අපි නතර කරනවා හරිද? වටින් පිටින් සද්ද එනවා. ඒ අවුලක් නෑ. හරිද? මෙහෙම මං වීඩියෝ දානවා. තව වීඩියෝ ඉස්සරහට ඔයගොල්ලන්ට මොනවද ඕනේ කියලා යටින් කමෙන්ට් එකක් දාලා යන්න. අපි ඉස්සරහට ගේම් බර්මියුඩා එකේ රෑන්ක් අප් කරන ට්‍රික් ඒවා එහෙම ගේමු. අවුලක් නෑ මට ඒවා ගේන්න පුළුවන්. මං දන්න දෙක තුනක් තියෙනවා හරිද? හතරක්ද කොහෙද තියෙනවා මං දන්න හරිද? බග් කරන එකකුත් කොහෙද මං දන්නවා ක්ලොක් ටවර් එකේ සීන් එක. ඒකත් දාලා මං ඔයාලට ගෙන්නම් හරිද? හරි ගයිස් අපි මේක ප්ලේ කරලා අපි පළවෙනි එක වැද්දා ගැහුවට දෙවෙනි එක කෑවේ. මේ මට අවුල් බං. ඌරු මූණක බන්ඩල් එක ගේමින් මට අර යාළුවෝ ඇවිල්ලා කියනවා ගහන්න බෑ බං. කොහෙද බං අර යන්නේ? ඕයි මේ වරෙන් බක්කිලියා. ඔන්න ඉන්නවා, ඔන්න ඉන්නවා. ගිය ගහගනින් ඔළුවක් කහනවා යන්න බෑ. වාහන සද්ද එනවා, අරන් යන සද්ද එනවා නම් ගණන් ගන්න එපා. මෙඩිත් නෑ අවුලක මෙඩියක් තිබිලා හරි ඉවරයි අද ඉවරයි අද ඉවරයි. මේකේ ඔළුවක් ගන්න නැත්තම් නම් මැච් එක ඉවරයි. මං කිව්වේ අපි අන්තිමටම මැච් එක කෑවා. හරිද? කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ. හරිද? වටින් පිටේ සද්ද ඇහුණ වීඩියෝ එකේ ඒවා ගණන් ගන්න එපා. සෝ යාළුවෙක් ආවා. හරිද? දැන් මේ යකා මට ගැහුවනේ. දැන් ඉතින් නාන්න දා වෙන්නේ බොටෙක් ඒ විතරක් මං ගිය මැච් එක මං කෑවා. කරන්න දෙයක් නෑ. හරිද? ඔබ කියන්නේ මේ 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 ස්පින් එකෙන් ගන්නද මේ එකේ ස්පින් එකෙන් ගන්නද මේ බණ්ඩල් එක? එපානේ. එපානේ. එපා එපා හරි දැන් සුබලා අම්බෝ ඊට පස්සේ මට කියයි හැමදාම මේ ට්‍රික් එවන්න අයියේ මෙහෙම මෙහෙමයි එහෙම මෙහෙමයි කියලා කියයි හරිද? ඒ නිසා මං පස්සෙම දාන්න ඒවා හරිද? ඔයා ගන්න වෙලාවට මං ෂේප් එකේ දාන්න. මේක ගන්නද මේක? මේක ගන්නද දැන්? එපානේ. උඹලා එපා කියන නිසා හරිද? උඹලා ආයේ ගන්න කිව්ව නම් මම කෙලින්ම මෙහෙම ගන්න හරිද? උඹලා එපා කිව්වා. මං නිසා ගන්න. හරි ගයිස්, ඉතින් අද වීඩියෝ එක ඔන්න ඕක තමයි වුණේ. යාළුවෙක් ආවා. වටින් පිටේ සද්ද ඇහුණා. අර මම ගහන එක තමයි අවුලක් නෑ. හරිද? අපි කස්ටම් එකකුත් කෑවා. හැමදේම දිනන්න බෑනේ මචං. හැමදේම දිනන්න බෑ. පරදිනවා, දිනනවා, පරදිනවා, දිනනවා. ඒවා ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ. හරි ඉතින් මචං අදට අපි එන්ඩ් කරන්න තමයි තියෙන්නේ වීඩියෝ එක. අපි ට්‍රේනින් ග්‍රවුන්ඩ් එක පැත්තට පොඩ්ඩක් යන්. හරිද? අද අපිට ප්ලේ ගන්න හරියට හම්බුන්නේ නෑ. මට ප්ලේ ගන්න හම්බුනේත් නෑ. අවුලක් නෑ. හරිද? අපි මේකේ ෂොටිය තෝරලා දෙකක් ගනිමු. දෙසෙට් එකක් ගනිමු.. මේ මගුල අයින් කරපන් බං. ටන් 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 ටන්. හරි හරි ගයිස්, අද ඉතින් වීඩියෝ කොච්චර හරිද එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න හරිද? මේක R2K Crazy YouTube channel එක හරිද? සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඉතින් බොයිස් අද අපිට යන්න තමයි තියෙන්නේ හරිද? එහෙනම් ගයිස් ආයෙත් අපි වීඩියෝ එකක් ගේමු. මේ වගේ වීඩියෝ නෙමෙයි, මීට වඩා හොඳ වීඩියෝ හරිද? මේකේ අර හරියට වීඩියෝ එක කරගන්න හම්බුනේ නෑ. හරි කමක් නෑ. හරිද? මීට වඩා හොඳ වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා හරිද? පස්සේ සෙට් වෙමු. බුදු සරණයි BS..